Welcome back Techies. ඉතින් කොහොමද ඔයාලට ගොඩක් ආදරෙන් පිළිගන්නවා TeccieLK YouTube channel එකට. ඉතින් අද ගෙනාවේ background removing ගැන සුපිරිම site එකක් ගැන තියෙන වීඩියෝ එකක්. ඉතින් ඔයාලට තියෙනවා එන්න පුළුවන් මෙන්න මේ වගේ ගණන් ගන්න එපා. මේක නම් කොණ්ඩෙක් තියෙන කාලේ කොටයක්. මෙන්න මේ වගේ ෆොටෝ එකක්. ඉතින් ඒක වැඩක් නෑ. මෙන්න මේ වගේ ලස්සනට background එක remove කරගන්න ඕන නම් මම කියන විදිහට මේ easy steps ටික කරන්න තියෙන්නේ. එහෙනම් වැඩි කතාවක් කියන්න නැතුව යමු අපි වීඩියෝ එකට. මතක ඇතු channel එක subscribe කරගන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් දන්න නොදන්න හැමෝටම බලන්න වීඩියෝ එක share කරලා channel එක set වෙලා ඉන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් තවදුරටත් ඔයාගේ ෆොටෝස් වල බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න ඔයා ෆොටෝෂොප් එහෙම නැත්නම් තර්ඩ් පාර්ටි සොෆ්ට්වෙයාර්ස් පස්සේ වටේ යන්න ඕනේ නැහැ. ඉතින් ඔයාට මේ සයිට් එකෙන් පුළුවන් සුපිරි ක්වොලිටියට ඔයාගේ වැඩේ හරිම ස්මූත් එකේ කරගන්න. ඉතින් ඔයා යන්න Google Chrome එකට ඊට පස්සේ යන්න remove bg මෙන්න මේ වගේ සයිට් එකේ තියෙනවා. ටයිප් කරලා යන්න remove bg ඊට පස්සේ ගියාට පස්සේ වෙබ් රිසල්ට් එකේ පළවෙනි රිසල්ට් එක මෙන්න මෙහෙම සයිට් එකක් තියෙනවා. ඒකට ක්ලික් එකක් දීලා ඒකට ගියාන් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඉන්නේ. හරිම සිම්පල් සයිට් එකක්. ඉතින් ඔයාලට මේකේ ලොග් වෙන්න ඕනේ නැහැ. ඔයා Gmail දෙදී sign up වෙවි නටන්න ඕනේ නැහැ. හරිම ලේසියෙන් වගේ වැඩේ කරගන්න පුළුවන්. ඔයා යන්න upload image වලට ගිහිල්ලා ඔයාගේ pic එක දාගන්න. මම ලා pics දෙකක් තියෙනවා. මම දෙකම දාලා පෙන්නන්නම් කොහොමද මේකේ quality එක කියලා. ඉතින් මේ පළවෙනි pic එක මේක ඔන්න මම open කරා. ඕපන් කරාට පස්සේ ඔයාට පේන එක ටිකක් වෙලා අප්ලෝඩ් වෙනවා. ඔන්න ෆොටෝ එක දැන් ඔටෝම එඩිට් වෙලා එනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක පොඩ්ඩක් අපි zoom කරලා බැලුවොත් මෙතනින් edit වලට ගියාට පස්සේ ඔයාලට මේකේ අවශ්‍ය modifications කරගන්න පුළුවන්. ඔයාලා ටිකක් zoom කරලා බැලුවොත් එහෙම මෙතන සාමාන්‍යයෙන් ඔයාලට හොඳ result එකක් ගන්න පුළුවන්. මොකද මේ කොණ්ඩේ පවා ගාන්ට background එක remove වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන ඔයාලට නිකන් පොඩි options ටිකක් වෙන්නවා. මෙතන background එක blur කරලාද ඕනේ එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම නැතුවද ඕනේ. අන්න ඒ වගේ ටිකක්. ඊට පස්සේ ඔයාලට ඕන විදිහකට මේ වගේ background උනත් වෙනස් කරගන්න පුළුවන්. ඔයා බැලුවොත් එහෙම මේ වගේ එකින් එකට ක්ලික් කරලා ඉතින් ඔයාලට පේනවා ඇති මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් උනත් ඔයාලට සාමාන්‍යයෙන් දාගන්න පුළුවන්. ඉතින් ඔයාගේ DP එකට වගේ නම් මෙන්න මේ වගේ එකක් ගොඩක් ලස්සනයි. ඉතින් ඔයාලට අවශ්‍ය ඕන බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්නත් පුළුවන්. ඔයාලට තියෙන්නේ කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. මේක තිබ්බා ඊට පස්සේ ඔයාලට අර වගේ වෙනසක් කරගන්න ඕනේ නැත්නම් මෙතනින් ඩවුන්ලෝඩ් බටන් එක දෙන්න ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට ඒකට ක්ලික් එකක් දුන්නාට පස්සේ පේනවානේ බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන්ම රිමූව් වෙලා. ඉතින් ඔයාලට මම ඒකට කලින් තිබ්බ ෆොටෝ එක පෙන්නුවොත් එහෙම මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයා දන්නවා ඉතින් මේ වගේ එකක මේ ටික වෙනම සිලෙක්ට් කරලා ඒ ටික රිමූව් කරන්න ගියොත් ඔයාට ටිකක් වෙලා යන වැඩක්. ඒ වගේම ඔයා Photoshop හරි මොකක් හරි third party software එකක් දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් මේ site එකෙන් ඔයාට පුළුවන් කිසිම වියදමක් නැතුව කිසිම මහන්සියක් නැතුව ඔයාගේ වැඩේ හරියම ලේසියෙන් කරගන්න. අපි බලමු තව ෆොටෝ එකක් මේකට ඇඩ් කරලා. ඔන්න මම දානවා මේකට තව ෆොටෝ එකක් අප්ලෝඩ් ඉමේජ්. ඊට පස්සේ මෙන්න මේ ෆොටෝ එක ඔන්න ඕපන් කරා. ඔයාලට පේනවා මේක අප්ලෝඩ් වෙනවා. ටඩා. ඉතින් මෙන්න තියෙනවා ඔයාගේ රිසල්ට් එක. ඔයාලට පේනවා මේක අතයි පොඩ්ඩක් zoom කරලා බලමු. මේ බලන්න මගේ කොණ්ඩේ කන් ඒවා ඔක්කොම ගාන්ට තියෙනවා. මේක බෑග්ග්‍රවුන්ඩ් එක විතරක් ගාන්ට රිමූව් වෙලා තියෙනවා. ඉතින් මම ඔයාලට ඒ ෆොටෝ එකක් පෙන්නුවොත් මෙන්න මේ වගේ ෆොටෝ එකක් තමයි තිබ්බේ. ඉතින් ඔයාලට පේනවා මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක ගාන්ට අයින් කරලා මේක මම නිකන් normal camera එකකින් ගත්ත ෆොටෝ එකක්. ඉතින් ඒකේ වුණත් බෑග්ග්‍රවුන්ඩ් එක ගාන්ට රිමූව් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකට ඒක ගාන්ට රිමූව් කරනවා නම් ඔයා ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත මොකක් හරි ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එකක් රිමූව් කරනවා කියන්නේ කරන්න අමාරු වැඩක් නෙමෙයි. හරිම ඊසි වැඩක්. එහෙනම් අදට ගෙන ආපුවා මෙච්චරයි. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.